අර පේන මේ අතේ තියෙන මොබිටෙල් ආයතනය වෙතින් දෙන මේ කාඩ් එක මේ ස්ටිකර් එකක් මේ කාඩ් එක තමයි ලියාපදිංචි කරාට පස්සේ ඔයාලට ලැබෙන්නේ ඒ වගේම සරුංගලෙක් ගහලා තියෙන මේ මේ විදියට ඕජී කියලා එක මේ 3-4 කියලා අංක දෙකක් දීලා තියෙනවා ඒ අංක දෙකෙන් තමයි ඔයාගේ අනන්‍යතාවය ඔප්පු කරලා ඔයා තරඟෙන් ජයග්‍රහණය කරොත් ඔයාට තෑගි ලබා ගන්න මේ කාඩ් පත තමයි ඔයාට ඉදිරිපත් කරන්න වෙන්නේ එතකොට කාටවත් අසාධාරණයක් වෙන්නේ නැහැ. අතරතුර ඒ නිසා සමහර වෙලාවකට අති විශාල මුදලක් වියදම් කරලා අරගෙන තම පුංචි වෙලාවකදී අපි මෙම සරුංගල් කණකිරිය ආරම්භ කිරීම සඳහා සියල්ලම සූදානම් කළ තිරමා මිනිස් මණ්ඩලයේ පැමිණීම සමගම සරුංගල් විශේෂයෙන්ම වයස අවුරුදු 17න් පහළ දරුවන්ට තරංගයක් නැහැ. ඒ නිසා පැමිණිය යුත්තේ ඔබට රුපියල් 225ක රීලෝඩ් දෙයක් සමගින් මොබිටෙල් ක්ලික් පදක් මොබිලේ ඉතින් ඒ බවත් ආදරයෙන් සතුටින් මතක් කරන ගම ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් සමදා ඔබ සමගයි ස්තුතියි හදයි පරිදු කවුරුතම බිල්ලාවදී තුන්වන වතාවට ආරම්භ කරන සරුංගල් සද්දක ලාස්තුවට අපි සතුටු වෙන්න ඕන මේක නිර්මාණ ශිල්පියෙක් කියලා දැක්කහම අපි ජයග්‍රහණය කරත් නොකර පොඩි සරුංගල් ලබා දෙන්න අපි මේ වෙලාවට අපි සමස්ත දින බරත් සරුංගලේ අපි අපි සමස්ත දින සරුංගලේ කවුරුතම බිල්ලාවේ මෙන්න සංස්කෘතිය තුන්ගනිවරටත් පවත්වන මෙම සරුංගල් තරගාවලියේ ප්‍රධාන අනුග්‍රහක බවතුන් විදියට කටයුතු කරන්නේ කෑගල්ලි ශ්‍රී නදීකා ජුවෙල්ලර් ආයතනය ඊට පස්සේ රූණු පුට්ස් ආයතනය ඊට අමතර මේ ස්ටිකර් සහ මේ ලියාපදිංචි කිරීම සියල්ලම සිදු කරන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් ආයතනය තමයි මේ අනුග්‍රහය සිදු කරනු ලබන්නේ Thank you.
ඉස්සර දැක්කනේ අර විශාල සරුංගල් ගුවන්තරන්න සීමා දැක්කනේ ඒ සීමාව විශාල සරුංගල් කියලා පොඩි සරුංගල් කියන උනාපත් කියනකොට කියලා ගුවන්තර කරන්න අපි අවස්ථාව ලබා දුන්නා ඔය කුජි දරුවන් ලාතේ තියෙන තම දුක් මහන්සි බලාපොරොත්තු ගොඩක් හිතේ තියාගෙන ඔයාලා නිර්මාණය කරන මේ සරුංගල් ගුවන්තර කරන සතුටේ අවස්ථාව ලබා දුනා ඒ සාධනීය දරුවනේ අපේ කුජි දරුවෝ කියන එවගේ බැඳිලා තියෙන පොඩි සරුංගල් අරගෙන නේද කුජි දරුවෝ දෙන්නේ නැත වයසවතු 10කට පහ දරුවන් අවස්ථාව තියෙනවා මේ ජීවිතාවු කොතනද අත දිගාරු බඩ තියෙනවා වු අම්මලගේ වම්පතු ගන්නදී ඔබ දෙන්නා දෙවියන්ගේ දිහිල්ල ඔබට මේ අයගේ නම්රේ වල දරුවෝ සතුටින් ජීවත් වෙන ස්ථාන බලනවා ඔබේ සතුටේ ජීවත් කරලා සතුටු වෙනවා මොනවද මතකද අද එයා කියන්නේ ආ කී අපාගම ගරි මේක නේද අයියා යවන්න අයියා තනම ඒක යවන්න කිව්වා මොන්න ගියා මොන්න ගියා මත්තුවා ගියා ආ ඔව් ගියා පට්ටර ගැපුණා මේ අර යන්නේ මේ පට්ටි පට්ට ගැපුණේ වෙන බන්නේ ලොකු පට්ටනවා ඊයර කිඹේ කිඹේ ruhunu ආයතනය ඔබගේ